ලංකාවේ දේශීය නිෂ්පාදනයක් E-wis ලැබ් එකක්. කොල්ටි නම් උපරිම බාලයි. අප හදන්න එකක් ශොප් එකකින් ආවේ තාම කුඹි ඉන්න කුඹි සුද්ධ කරලා දැන් චුට්ටක් කුඹි සුද්ධ කරලා එනවා මේක. තවත් ඉන්නවා කුඹි. මේකෙන් තියලා එන්නම්. ටක්කල් මේක බෝඩ් එක හොරරම එළියෙන් ගින් තියලා එන්න කුඹි නැත්තම් මේ ලැප් වලට කුඹි එනවා. මම කුඹි ඉන්නවා මෙතන. කුඹි යනවා මේ physical damage එකක් තියෙනවා මෙන්න මේ IC එක පිච්චිලා. ඒක ස්කීමැටික් එකෙන් මම පෙන්නන්නම් මොකක්ද IC එක කියලා. physical damage inspection app බලන්නේ. බෝඩ් එකේ දැන් කුඹි ගිහලා තිබ්බ හින්දා damage වෙලා තියෙන මොනවද කියලා බලනවා. මම අයින් කරලා බාහිරින් පේන්න මොනවද තියෙන කියලා බලනවා. ඩැමේජ් තියෙන එක කියන උපරිම E-wis ලංකාවේ හැදුනාට මේ සිංගර් ක්ලෙවරෝ ඔක්කොම බ්‍රෑන්ඩ් එකයි අබාන්ස් එකෙත් මේ මොඩල් එකමයි. අනිවාර්යෙන් මදබෝඩ් එක හදන්න කලින් බලන්න ඕනේ භෞතික හානි තියෙනවා ෆිසිකල් ඩැමේජ් තියෙනවා කියලා. ඒක අපිට ලේසි හදන්න කැප් එකක් මග්ගල ලයින් කරන්න පුළුවන්. කුඹි යනවා බෝඩ් එකෙන් නම් වෙන මතු පිටින් බලන්න දෙයක් නැහැ. අර IC එක විතර ඩැමේජ් තියෙන්නේ. තමට ඒක දාපුවමත් මේක උන්නේ දැන් මම බෝඩ් එකේ ඩයට් මෝඩ් වලින් මුලින්ම කෝල් ටෙස්ට් එකක් කරගන්න. මේකේ ෂෝට් 19 ඕන්ලයින් එකේ ෂෝට්ද ඒවා ටික බලා ගන්න. අනිත් ඔයාලා ඩයට් මෝඩ් එකට දාලා තියෙන පේනවාට පව දුන්නේ මේ ලැප් එකට. මේකෙන් තමයි DC ඉන්න එක මුල් ජැක්කේ පළවෙනිම බලුම හැටි එක හොඳයි. ඊට පස්සේ මේ පින්තූරෙන් අවුට් කරන 287 එකත් හොඳයි. මේකේ මට දැන් සෙකන්ඩ් මොස්ෆෙට් එක පේන්නේ නැහැ. උනාට current sensing resistance එක පේන්න දින කෙනේ මට දැන් ටස්මස් පිට අවුට් වෙනවා කියලා ඇත්තට මට ඒක වැඩක් නෑ. මේ බෝඩ් එකට මෙතනින් මේ 19 නෝඩ් ලයින් එක ෂෝට් පෙන්නන්නේ නෑ මට. ඒක පේන මල්ටිමීටර් වැලියු එක ෂෝට් පෙන්නනවා කියන්නේ මම 00 පෙන්නන්න ඕන වැලියු එක. මේ 0 පෙන්නන්න ඕනේ 0 පෙන්නන්නේ නෑ මට. මේ මද බෝඩ් එකේ ඉන්ටර්නල් ෂෝට් එක මට පෙන්නන්නේ නෑ. ෂොප් එකකින් ආපු එක. ඊළඟට මම මේකේ කොයිල් වල ඉම්පීඩන්ස් එක නිකන් දාලා 1000ක් ගන්න බලාගෙන යනවා. මොකක් හරි පවර් සප්ලයි එකක් ෂෝට්ද කියලා. මේ පවර් සප්ලයි එකේ අවුට්පුට් එක මට 9.100 පෙන්නනවා. ඒක මම හිතන්නේ ප්‍රොසෙසර් එකේ කෝ සප්ලයි එකක් පෙන්වන්න පුළුවන් මේ විදිහට. මොකද්ද කියලා හරියටම දන්නේ නැහැ. අයයි එකයි පෙන්වන්නේ ප්‍රොසෙසර් එක වල බලමු වැලියු එක අපි වෙනස් වෙනවද කියලා. මේ 3 volt 5 volt regulator එක කොයිල් එක ස්විච් එක RAM එක මේක හයක් පෙන්වන PCH එක හයක් පෙන්වන්නේ. බස් චිප් දෙකක් එනවා මේකේ. PC බස් එකයි සිස්ටම් බස් එකයි අනිත් බස් එක PCH බස් එක මේ තියෙන්නේ. ඒ දෙක අඳුර ගන්න පුළුවන් මේක PCH ළඟයි අරක IO එකට ළඟයි. මේ තියෙන සුපර් IO එක ගාව තමයි අනිත් එක තියෙන්නේ.
සොකට් 220 ලයින් ටික මට ගැටලුවක් පෙන්වන්නේ. E-wis කන්ඩිෂන් එක මම මුකුත් බලන්නේ නැහැ. රයිස් එක මොකද්ද කියලා බලමු. දැන් සර්ච් කරගත්ත PU7 USB charge enable එක ඊට කලින් මේ processor එක ගලව ගන්නවා. මම processor එක ගලව ගත්තේ ඒක. IT processor අයිත් මම අර මට 0 පෙන්නපු කොයිල් වල වැලියු එක මම බලනවා 501යි. ඉතින් processor එක ඇතුලේ තියෙන internal resistance එක තමයි පෙන්නලා තියෙන්නේ. ඒක ඇතුලේ processor එකට ප්‍රශ්නයක් නෑ අපිට. power supply ටික short නෑ. මම power supply එකේ voltage එක දිහා බලනවා. 19ක් මැදින් ගන්න. කොච්චර දුරට ඒ voltage එක පාස් වෙනවද කියන දැන්ට කැමරාවක් නැහැ power supply එකේ voltage එක පෙන්වන්නේ මම ඉස්සර ගන්න දෙනවා. 19ක් එනවා පළවෙනි එකට ස්මොස්ෆෙට් එක 19ක් එනවා output එක 19ක් එනවා කියන්නේ මේක 19 volt මේ line එකේ හරි මේ cap වල තියෙන 19ක් තියෙනවා 3 volt 5 volt දෙනවාද කියලා බලන්න අපි 3 volt 5 හැදෙන්නේ නැහැ මේකේ තියෙන IC එක තමයි E-wis අලුත් IC එකක් වෙන මේ මේක හිතා ගන්න බෑ IC එකේ නම්බර් එක මොකක්ද කියලා. ඊට මම අද හම්බුනේ IC එකේ මුල් එකේ. PL 10 කොයිල් එක අනිවාර්යෙන්ම මම සෙට් කරනවා මේකේ PL 10 3 volt 5 volt 1 2 3 මේක 511 දාන්න පුළුවන් 61 කෝඩ් එකකින් තියෙන්නේ IC එක 511 RT 2.5 IC මේකට දාන්න පුළුවන් 511 වැඩි RT නම්බර් එකක් දාන එක තමයි හරිය නැත්නම් 511 කියන නම්බරේ තමයි මේකට දාන්න ඕනේ IC එක මේකේ මින් වෝල්ටේජ් බලන්න ආගේ වෝල්ටේජ් දෙන කියලා 16 වෙනි පින් එකට ගහලා තියෙනවා 19 18 දැන් ඉතින් රෙසිස්ටන්ස් එක කරා එන්නේ ආයෙත් එන්නේ 0.4 දෙක රෙසිස්ටන්ස් එකේ මේ පැත්තට එනවා 19 එතනට එන්නේ 4යි 25යි මෙතනට වෝල්ටේජ් එක මදියක් තියෙනවා ඉතින් අපිට enable වෙන්න PD24 win 1 ඔව් win 1 වෝල්ටේජ් එක කොතනින්ද මේකට එන්නේ කියලා බලන්න ඕනේ win 1 එන්නේ මෙන්න මේ පිච්චිලා තියෙන IC එක PU7 කියන්නේ 19 volt යන්න ඕන රේල් එකක් win එක ඇවිල්ලා මෙතනින් මේ IC එකේ පළවෙනි පින් එකට win voltage එක මොකක්ද කියලා බලන්න ඕනේ මේක අපිට bypass කරන්න පුළුවන් කියන්නේ 2යි 8යි bypass කරා නම් මේක 19 volt හැදෙනවා මේ power rail එකේ ඒකම power button එකේ
මේ විදිහට අපිට හදන්න වෙනවා power rail එක. කියන power button එකේ මේ instant on කියන එක අපිට යටන්න නෑ. USB charge enable කියන එක අපි ඔක්කොම bypass කරලා එනේ power button එක press කරපුවාම මේකත් මෙතන මේ IC එක කරා යන්නේ. අපි මේ IC එක change කරලා බලමු මුලින්ම. IC එක මාගාව තියෙනවා ගෙනා board එක. අපොත් ගන්න එක temperature එක 410යි. ආපාව එක යන්නේ මේ යන්නේ ආපාව එක මේකේ ෂෝට් එකක් වෙන්න පුළුවන් මේ ලයින් මගදී කොහෙද ෂෝට් එකක් තිබ්බොත් මේ IC එක පිච්චෙන්න පුළුවන් දැන් මේ IC මගාවනේ බජට් බෝඩ් එකක් තියෙනවා මේක ගන්න ඕගොල්ලෝ කියන්නේ ඒකට ඒක මාසේ ගලව ගත්තා ඒක මේ මගේ ඩෝන බෝඩ් එක ඒකත් මේ જાතියම එකක් ප්‍රොසෙසරේ පොඩි වෙනස්කම් ටිකක් තියෙන LEDs මේ ඔක්කොම එකයි මේක සිංගර් ලැප් එකක් මේක E-wis ලැප් එකක් එන්නේ මේ ක්ලෙවරෝ කියන කම්පැනි තමයි මේකේ මේන් කම්පැනි එක ලැප්ටොප් 100ක් ගහනවා නම් ඔයාලට ඕන විදිහකට මේක වාගනම ගහලා වුණත් ඒක ගන්න පුළුවන් ක්වොලිටි වල ලොකු වෙනසක් නැහැ සේම් බඩු තියෙනවා මේක ගොඩක් වෙලාට මේ IC එක පිච්චෙනවා මේක බයිපාස් කරන්න පුළුවන් අපිට කියන්නේ IC එක තියෙනවා නම් දාන්න නැත්තම් මාත් මේක දානවා IC එක වැඩ තුන නැද්ද කියලා දන්නේ නැහැ බෝඩ් එක ස්ක්‍රැප් වලට ගෙනව බෝඩ් එකක් IC එක දාගත්තා දෙපුරු තියෙන ප්ලග් එක මම පීහලා දානවා මේකේ තියෙන අර දැම්ම පවර් ඔන් කරන්න බෑ රස්නේ කියන්නේ වත් වෙලා තියෙද්දි දැන් කාමර උෂ්ණත්වයට එනකම් පවර් ඔන් කරන්න එපා අනිත් පාර්ට් එක තියෙද්දි එහෙම ඔන් කරොත් වෙන්නේ මේක දෙක මාරු කරලා දෙන්න තියෙන්නේ එහෙම ඔයගොල්ලොත් මේකේ අනිවාර්යෙන් මතක තියාගන්න ඩයට් මෝඩ් කරද්දි පොප් දෙක මාරු කරන්න ඩයට් මෝඩ් රීඩින් බලද්දි ටීවෝල් 5 මම ආයි කොයිල් වලින් පිළිස් බලනවා IC එක මාරු කරාට පස්සේ වෙන වෙනසක් වෙන්නේ නැහැ අරගෙන ඉමෙනකන් මම චුට්ටක් ආයි බලාගෙන යනවා හරි දැන් ඒක නිමිලා තියෙන්නේ මම අයි බෝඩ් එකට කරන්ට් එක දානවා මම හැබැයි කරන්ට් එක දෙද්දි එක දෙයක් කරනවා මම මේක වෝල්ටේජ් එක බිඳුවේ ඉඳන් 19ට වැඩි කරනවා ඇම්පියර් එකක් ඇම්පියර් මිලි ඇම්පියර් 500ක් දාලා කියන්නේ මේකේ බෝඩ් එකේ කුවර ෂෝට් එකක් තියෙනවා නම් එතකොට මගේ දාන IC එක හෝ කෑල්ල බේරෙනවා මම වෝල්ටේජ් එක කියන්නේ වැඩි කර එකපාර 19ම දෙන්නේ මම මේක වැඩි කරගෙන ගියා වැඩි කරා ඇම්පියර් කීයක්වත් ගන්න නැහැ මම වෝල්ටේජ් මෝඩ් වලින් බලනවා මගේ බෝඩ් එකේ සප්ලයි වෝල්ටේජ් එනවාද කියලා බලන්න කොයිල් එකෙන් එනවා එකම ස්පීඩ් එකේ තියෙන්නේ මේකේ ඒකෙන් මම පවර් සප්ලයි එකෙන් දීලා තියෙන වෝල්ටේජ් එක අවුට් කරනවා මම බලනවා රයිස් එකේ ඉන්න එක හරි ඉන්න එක එකකින් අවුට් එක
මේ රෙසිස්ටන්ට් එක කරා යනවා. මේක පෙන්වන්න එතනින් 5 වෝල්ට් හැදෙනවා. හැබැයි 3 වෝල්ට් ලයින් එක හැදෙන්නේ නැහැ අපි 5 වෝල්ට් ලයින් එක ඕකේ 3.3 ලයින් එක හැදෙනවා IC එක හීට් වෙන්නේ නැහැ ඒකේ කොයිල් එක තමයි PL9 අපි හැදෙන්නේ නැත්තේ ඇයි කියලා බලමු PL9 ඉන්නේ මම IC එක ඇතුලේ ඉන්නේ මේක IC එක enable දෙකක් තියෙනවා enable 5 enable 3 වල දැන් 5 volt enable එක self enabling තමයි මේකේ තියෙන්නේ automatic එක බලන්න මේ දෙක self enabling කියන්නේ මේ IC එක හැම වෙලාවෙම on වෙන්න ඕනේ එනේ මේකට voltage එක එනවා නම් adapt එකකින් voltage එක එනවා නම් adapt එක හුක්ස්මිනේක මේකට voltage එක හැම මොන mood එකකින් මේකට voltage එක ආවත් මේක voltage එක එනවා නම් මේක 13 වෙනි pin එක බලා ගන්න ඕනේ 13 වෙනි pin එකේ තමයි මේකේ all enable pin එක තියෙන්නේ මේ IC එකේ low voltage දෙක on කරන්න එකක් තියෙනවා ඊට පස්සේ තියෙන enable 1 2 කියලා enable 3 volt line එක enable කරන්න 5 volt line එක enable කරන්න වෙනම line දෙකක් තියෙනවා ඒ line දෙකක් තියෙද්දි කියන්නේ මෙන්න මේ මට LDO line දෙක out වෙන්න ඕනේ 3යි 5යි 8 වෙනි pin එකේ 8 වෙනි pin එක බලමු ඉස්සෙල්ලාම අපි අතර pin 6යි 7යි 8 වෙනි pin එක උනර්ෂම් දෙකක් තියෙන 8 වෙනි pin එක කියන එකට මම ආයි බලනවා 17 වෙනි pin එක 19 18 17 වෙනි pin එකේ මට 5 volt එනවා එහෙනම් මම තප්පර ගන්න බලාගත්ත එක ඊට පස්සේ මම මේකේ බලන්න ඕනේ intrip 1 කියන එකනේ පළවෙනි pin එක මේකේ ඒක තමයි 5 volt enable line එක මගේ මේක 0 තියෙන්නේ 0 තියන්න බෑ 5 වෙනි pin එක තමයි 3 volt enable එක 1.0 ගානක් දෙකක් විතර මතක හැටියට එන්න ඕනේ 1 volt එනවා මේ 5 volt enable එකේ ඒක එන්නේ නැහැ එන්නේ IC එකේ අපි වැඩ කරන්නේ නැහැ IC එක එන්න තියෙනවා දැන් එතන අපිට බලන්න පුළුවන් 100 ක resistance එකක් තියෙන කහ පාට විතර මාක් කරලා තියෙන එක අපිට මම පවර් ඔෆ් කරගන්නවා ඔම්ස් ස්කේල් එකට දාගන්නවා මීටර් එක කරනවා ඒක ග්‍රවුන්ඩ් කරලා තියෙන්නේ ඒක ඉස්නවා ගන්න සම්මුතියට දාගත්තා ස්ක්‍රැප් බෝඩ් එකෙත් මේකමයි සිස්ටම් එක මම ඒ ඉඳලා පොඩ්ඩක් මට පින් ටික චෙක් කරගන්න ලේසියි මම ඒක ළඟට ගත්තා ඒක තමයි රෙසිස්ටන්ට් එක රෙසිස්ටන්ට් එක මොකද කියලා බලන්න අපි ෆොටෝ එකකින් රෙසිස්ටන්ට් එක 100k වෙන්න ඕනේ 200k තියෙනවා පොඩ්ඩේ මාරු කරලා ගන්න වන්නටත් තියෙන එක රෙසිස්ටන්ට් එක හරි දැන් IC එක තමයි පිච්චිලා තියෙනවා ඕනේ ස්පීඩ් දෙකක් තියෙනවා අපි 19 volt කියලා බලමු මේකට මම 19 volt දෙනවා දැන් මේකට voltage mode වලදී දැන් මම බලනවා මේකේ
පල්ස් එකක් තියෙනවා KDS එක මගේ දැන් මෙතන තිබ්බට බලන්න විදියක් නෑ ටුබ් එක රඳව ගත්තා මම මේක බලනවා එක තප්පර ගානට හරි 5 වෝල්ට් ඇදිලා එනවාද කියලා සප්ලයි ඔෆ් කරලා බලද්දි ට්‍රාන්ස්මිටර් එනවා නෑ හැදෙන්නේ මේක පා බන්න ගලවගෙන බලමු ඌමි අද පව් කළා තියෙන්නේ මේකේ ටික කරලා ගන්න ලෙප් එක මේ විදිහට තියෙද්දි අනිවාර්යෙන් පවර් බර්න් එකට වෝල්ටේජ් එකක් එන්න ඕනේ එන අපේ පවර් බර්න් එකේ 3.2 හදනවා කියන්නේ පවර් බර්න් එකට වෝල්ටේජ් එක එනවා ඉතින් 5 වෝල්ට් එකයි නැත්තේ මම PU 7ට යනවා PU 7 මම මාරු කරපු IC එක ඉතින් තමයි මේකේ පවුලොජික් එකක් තියෙන එකෙන් තමයි මේක ඔන් වෙන්නේ PR 123න් මේකට ඉන්නේ වෝල්ටේජ් එක PR 123 මේ රෙසිස්ටන්ස් එක 3.3 එනවා output එක 3.3 PR IC 4 මම හොයාගන්න ඕන PR IC 4 නැසතර මේ රෙසිස්ටන්ස් එක රෙසිස්ටන්ස් එක 3.2 ඉතින් පවර් බර්න් එකට වෝල්ටේජ් එක මේක මම බලන්නේ පවර් බර්න් එක ප්‍රෙස් කරලා බලනවා මොකක් වෙනවද කියලා පවර් බර්න් එක රෙස්පොන්ඩ් කරේ නෑ මේකේ circle mana part switch power එක connect වෙන්නේ
8 වෙනි පින් එක IU එකේ බෝඩ් එකේ පවුන් ලයිට් එක පත් වෙනවා මේක බෝඩ් එකට පාව කියන ලයිට් එක පත් වෙනවා පාව කියන ලයිට් එක පත් වුණාට වෝල්ටේජස් දෙක හැදෙන්නේ නැහැ මේක අපිට දැනට 3.3 හදනවා 5 වෝල්ට් එක හැදෙන්නේ අපිට ඒ ෂෝට් එකක් තිබ්බෙත් නෑ අපිට පවර් ලයින් එකේ බස් චිප් එකේ වෝල්ටේජ් එක බලා ගන්න බෑ මේ චිප් එකේ වෝල්ටේජ් එකක් ඉන්නේ EC බස් එකේ විතර අරක පවුන් වුණාට පස්සේ විතරයි PCH එකේ එන්නේ EC බස් එකේ තියෙන වෝල්ටේජ් එක මිලිටරි වල දෙනවා මේක බලන්න ඕනේ මේකේ 18 වෙනි පින් එක තියෙන්නේ මෙතන ගණන් කරන්නේ 5 10 15 20 ඉඳන් දෙකක් ආපස්ස ගණන් කරනවා මම මේ ප්‍රොබ් එක රඳව ගන්න විදිහක් නෑ මම මේ පාස් ප්ලේ එකටම ජොයින් කරගන්න රයිට් ක්ලික් එක පාවබන්න එක ටික වෙනවා ටික වෙන්නේ පාවබන්න මැනුවල් ටික කරනවා ලැප් එක ඔන් වෙනවා ඇම්පියර් ගානක් ගන්නවා බලන්න 5 වෝල්ට් එක මගේ ජෙනරේටර් 5 වෝල්ට් එක ජෙනරේටර් ලැප් එක ආෆ්ටර් පවුන් වලත් තුන ලැප් එක පවර් හැදෙන්නේ දැන් ලැප් එක පවුන් එකේ තියෙන්නේ පවුන් එකේ ඉන්නේ මගේ DC බස් සප්ලයි එකේ 0.9ක් වෝල්ටේජ් එක අරන් තියෙනවා මෙයා කොල් ලයිට් එක පත් වෙලා තියෙන ඉස්සෙල්ලා කහ ලයිට් එක පත් වෙන්නේ මේක ප්‍රොසෙසර් එක දාලා බලමු දැන් අපි ප්‍රොසෙසර් එක දාලා බලනවා මේකේ ප්‍රශ්නේ තියෙන්නේ දැන් IC එක දැම්මට IC එකෙන් හරියට අවුට්පුට් එන්න IC එක පිච්චිලා ගිහින් ඉඳලා මගදී රෙසිස්ටන්ස් එකක් මොකක් හරි පිච්චිලාද දන්නේ නැහැ ඕන් කරලා බලමු අපි ඕන් කළා පවන් එක ප්‍රෙස් කරලා බලමු පවන් එක රෙස්පොන්ඩ් කරන්නේ නැහැ මේ ලැප් එකේදී පවන් එකට ඕන් වෙන්නේ නැහැ හැබැයි IU එකෙන් ටික කරාට පස්සේ 18 වෙනි පින් එක තමයි පවන් එකේ මේ පවර් බටන් එකේ මෙතන යන එක එතන ටික කරන්නේ about 1 කිලෝ මාර්ක් කරලා තියෙන එක හරි මිලිඇම්පියර් 70ක් ගන්නවා මෙතන පවුන් වෙනවා
processor heat වෙනවා. ඒක පවුන් වෙනවා. අපි ඩිස්ප්ලේ බලලා මම ඊට පස්සේ අරක හදනවා. මේක හයි කරගන්නවා. processor හරිම සංවේදී පිච්චුනොත් මුකුත්ම කරගන්න බැරුව වෙනවා අපිට. මම thermal paste මුකුත් තාම මේකට ඇඩ් කරන්නේ නැහැ. multimeter kind කරනවා. වෙනල් ඩිස්ප්ලේ කන්ට්‍රෝල් එක ගත්තා. අට අයියෝ එකත් පේනේ මම ෂෝට් කරනවා. ඉතින් බලන්න ඩිස්ප්ලේ එකේ එනවා. මම මේකට 19 වොල්ට් සප්ලයි එක දෙනවා. පවර් බටන් එක අයිති ප්‍රෙස් කරලා බලනවා ප්‍රතිචාරයක් තියෙනවද කියලා නෑ. මල්ටිමීටර් අසමෝඩ් ස්විච් එක පොඩ්ඩක් පවර් කරලා බලනවා. හරි පවුන් වෙනවා. පවර් බටන් එක රිබන් එකේ ඇල්ලුවත් තමයි තියෙන්නේ. ඩිස්ප්ලේ එක. ලැප් එකේ ප්‍රශ්නේ හරි අපි ඔෆ් කරනවා. දැන් අපි බලන්න ඕනේ. දැන් අපේ ගැටලුව තියෙන්නේ මම හිතුවේ මෙතන IC එක ගැටලුවක් වෙන IC එක ගැටලුවක් නෑ. රිබන් එකේ හරි කොහේ හරි පවර් වෙන්නේ නෑ අපිට දැන් ස්විච් එක. කොහොම ගිහින් ඉඳ ඩස්ට් එක ගන්න සුද්ධ කරලා බලන්න. Pause the animation. පවර් බටන් එකේ වෝල්ටේජ් එක බලන්න දැන්. ෆ්‍රීකවන්සි එන්නේ. ෆ්‍රීකවන්සි එක පවර් බටන් එකකටවත්. බටන් ගොඩක් තියෙනවද දන්නේ මේක විතර. නෑ. ප්‍රෙස් එන්න මම යනවා මේකේ කනෙක්ට් එක තමයි GSW1. SW1 SW1 හරි මේකේ පවර් බටන් එක M පවර් බටන් එකේ තුන්වෙනි පින් එක මම තුන්වෙනි පින් එක සමෝඩ් එක දාලා ඒක තුන්වෙනි පින් එක පල්ස් බලනවා ලැප් එක ඔන් වෙනවා මේ ගැටලුව තියෙන්නේ මෙන්න මෙතන මේ රිබන් එක කිව්ව මෙන්න මෙතන ප්‍රශ්නයක් තමයි තියෙන්නේ තුන්වෙනි පින් ඩිස්කවුන්ට් එක මට දීලා තියෙනවා එතෙන්ට වෝල්ටේජ් එකක් ඉන්නේ තුන්වෙනි පින් එකට
ප්ලග් කරගත්තා. හරි ලැප් එක ඔන් වෙනවා. ප්‍රශ්නයක් නැහැ. වින්ඩි එක ඉවරයි. මම මේ දැන් මෙතන හයි කරලා දානවා. ලැප් එකේ දැන් මේක වාට ගොඩක් දේවල් උගන්වන්න තිබ්බා. මේකේ මේ අර IC එකේ ප්‍රශ්න තිබ්බේ නැත්තම් PU7 කියන IC එක මෙන්න මේ IC එක තමයි මේක පිච්චිලා තිබ්බ. ගොඩක් මේක පිච්චෙනවා. මේක අපිට බයිපාස් කරන්න පුළුවන්. බයිපාස් කරන්නේ උගලන්ට හම්බුනොත් මේ VA කියන ලයින් එක බලමු කොහෙන්ද එන්නේ කියලා ඉස්සෙල්ලාම මුලින්ම වෝල්ටේජ් එන ඒවා බලා ගන්න. හරි මට මෙතන VA1 එකයි VA එකයි තියෙනවා. VA කියන්නේ ඇඩැප්ටර් එකේ ඇතුළට එන පළවෙනි වෝල්ටේජ් එක. මේක තමයි ඇඩැප්ටර් මේකට ඉන් වුණාද කියන එක තමයි මේකයි. මේක charging IC එක. මේක charging IC එක. මේක වෙන්න දේ තමයි මේ IC එක වෙන දේ. කියන්නේ මේකෙන් අපිට එන්න ඕන ඇඩැප්ටර් ඉන් කියන සිග්නල් එකක් මේ තින්නේ. VAC ඉන් කියන සිග්නල් එක මෙයා ලොජික් එකක් තියෙන එතන IC එකේ VA1 මේක තමයි අපේ කියන්නේ මෙතන පවර් පැත්තේ කිසිම ෂෝට් එකක් නැත්නම් මේ VA1 කියන වෝල්ටේජ් එක අපිට හම්බ වෙනවා. නැත්නම් VA කියන එක හම්බ වෙනවා. නම් PU7ට යනවා ටික ඉස්සර කරන්න වාට. PU7 කියන්නේ මම මාරු කරපු IC එක. මේ VA කියලා ගත්තේ ඔක්කොටම කලින් වෝල්ටේජ් එක. ඊට පස්සේ මේක තමයි ඇඩැප්ටරේ මුලින්ම හම්බෙන වෝල්ටේජ් එක අපිට. VA කියන්නේ පළවෙනි මෙතන කැපැසිටර් කොයිල් ටිකෙන් පස්සේ එන ටික. ඒ ඇවිල්ලා අයි වින් කියන එකත් පෙන්වන්නකො VA කියන එක මම පෙන්වුවා දෙකම කලඟ තියෙනවාට මොස්ෆිට් එක එහා පැත්තේ මෙහා පැත්තේ. අනිවාර්ය වින් කියලා ගත්තොත් ඒක මේන් වෝල්ටේජ් රේල් එක. හරි මේ IC එකෙන් වෙන්නේ මේකයි. සරලව කිව්වොත් මේකයි. මේකෙන් වෙන්නේ මෙන්න මේ win 1 කියන්නේ අපේ 12 වෝල්ට් වලට යන IC එකේ වෝල්ටේජ් එක. එතකොට මං කිව්වාට මේ IC එක enable වෙන්න ඕනේ LDO line දෙක විතරයි කියලා අපිට මේකේ. LDO line දෙක විතරක් enable වෙන්න ඕනේ ඉඳ තමයි මේක මේ මෙතන විතරක් දාලා තියෙන්නේ. මේක නැත්තම් IO එක හරහා ඇවිල්ලා තමයි interrupt 1 interrupt 2 වලට voltage එකක් දීලා ඒවා on කරන්නේ. මේක මේ කරලා තියෙන්නේ power button එකේ පොඩි ප්‍රශ්නයකින් power button එකට ඕනේ හින්දා මේ VA කියන්නේ අතරින් එන voltage එක. අපි මේක මෙයාට එනවා කියලා කියන්නේ මෙයාගේ මේ AC in current එක මෙයා ආව කියලා දැනගෙන මෙයා මෙන්න මේ win කියන voltage එක out කරනවා. ඊට පස්සේ මේ win කියන්නේ අපේ B plus line එක. බැටරි එකෙන් එන line එක කියන්නේ B මෙන්න VA කියන එකත් මේකට පළවෙනි මොස්ෆෙට් එකත් ඒ current sensation එක ආයේ මෙතෙන්ට එකතු වෙනවා. මේක තමයි මුළු motherboard එකම පුරාම දුන power line එක win කියන එක. එතකොට අපිට මෙන්න මේ voltage එක තමයි යාට නවත්තන්නයි ඕනේ. දැන් මේක හරියට බැලුවොත් මේක battery mode එක, මේක adapter mode එක. adapter mode එකේදී මෙයාට 12 volt enable කරන් ඉන්න පුළුවන් ඕන විදියට. හැබැයි battery mode එකේ 12 volt main line දෙක on කළොත් battery බහිනවා. එන්නේ ඒකේ logic එක තමයි මෙතනින් තියෙන්නේ. අපිට මේක bypass කරන්න වෙන්නේ මෙන්න මේ
මෙන්න මේක එකතු කරන්න මේ වින් කියන ලයින් එක අපි අරගෙන මෙන්න මේ වින් 1 කියන එකට දෙනවා. මේ බයිපාස් කරපුවාම වෙන වැඩේ තමයි මේ ලැප් එක බැටරි මෝඩ් එකේදී මේ 3 වෝල්ට් 5 වෝල්ට් හදාගෙන ඉන්න AC මෝඩ් එකේ තදන් ඉන්නවා. බැටරි බහින ප්‍රතිශතය වැඩි වෙනවා. කියන්නේ අපිට මේ IC එක නැත්නම් කරන්න පුළුවන් දෙය කිව්වේ. මෙතන ඉඳන් මෙහෙම ලයින් එකක් මේකට දාපුම නම් ඒක හරි. ඒක දෙක මාරු වෙන්නේ මෙයා ඔන් කරන ගමන් පවර් බටන් එකෙන් තමයි මේව කරන්නේ. දැන් මෙයාට පවර් බටන් එක ආවට පස්සේ මෙයාට මේක ඔන් කරන්න එපා. මේ වින් 1 කියන එක මෙන්න මෙයා එතකොට මෙයාට 19 වෝල්ට් ඇවිල්ලා තියෙනවා. ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. එතකොට මේ IC එක ඇතුලේ ඉන්ටර්නල් වෝල්ටේජ් එකක් තියෙනවා. අපි මේකේ පවර් බටන් එක enable කරාට පස්සේ කියන්නේ M hash බටන් එක කියන්නේ මේක තමයි පවර් බටන් එක අපේ. පවර් බටන් එක පෙන්වන්නම් එතකොට ප්‍රශ්නේ වෙලායි. හරි. මේක තමයි පවර් බටන් එක. මේ පවර් බටන් එක ටිගර් වෙන්නේ ග්‍රවුන්ඩ් එකට. එතකොට පවර් බටන් එකේ 3.3 නෙමේ මෙයා ග්‍රවුන්ඩ් කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න මේ සිස්ටම් එකේදී. මෙන්න මේ IC එකෙන් ඇතුලෙන් එන වෝල්ටේජ් එක තමයි මෙයා ග්‍රවුන්ඩ් කරන්නේ. මේ IC එක ඇතුලෙන් හදාගන්න වෝල්ටේජ් මේක ස්විච් එකක් වගේ. මේ මෙතනින් පවර් බටන් එකේ බුවොත් මෙයා මෙතනින් මේක පවර් බටන් එක ඔබනවා. කියන්නේ මෙතනින් ස්විච් එක දැම්මොත් මෙයා මෙතනින් ස්විච් එක දානවා. ඉන්න එක තමයි කරලා තියෙන්නේ. ටිකක් අමාරු ලොජික් එකක්. ඒක මට කියලා දෙන්න අමාරු ඔයගොල්ලන්ට තේරුම් ගන්න එකයි වැඩේ. ඔයා මේක බයිපාස් කරනවා නම් කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. මෙන්න මේ පවර් බටන් එක මෙන්න මේ වින් ලයින් එක ගලවලා දාන්න මේ රෙසිස්ටරේ. මේ දෙක කනෙක්ට් කරලා දාන්න එකට. මේ දෙක. මේ දෙක ඩිරෙක්ට්ම මේ පැත්තට සම්බන්ධ කරලා දාන්න මෙන්න මේ රෙසිස්ටරේ ගලවලා අයින් කරන්න. එතකොට මේ ප්‍රශ්නේ ඉවරයි. කියන්නේ අර්ධම් පවර් බටන් එක ප්‍රෙස් කරපුවම මේ 3.3 ලයින් එක කොහොමත් මෙයා පුල් අප් එකකින් තමයි 3.3 ලයින් එක දෙන මේ රෙසිස්ටර් එකකින් මේ වෝල්ටේජ් එක ඕනේ. මෙයා අර විදිහටම ඔන් කරා මේක. මේ DD on කියන්නේ ඩිරෙක්ට් ඔන් ඒ වෙච්චර දැන්ට වැඩක් නැහැ. දැන් අපි ලැප් එකේ වැඩේ හරි. මේ IC එක බයිපාස් කරන්න ඕන වුණොත් මේ ලයින් එක ජොයින් කරගන්න මේ පැත්තට. මේ බටන් එක මෙතෙන්ද කෙලිම ජොයින් කරලා දාන්න මේ රෙසිස්ටර් එක අයින් කරලා දාන්න. මෙන්න මේ රෙසිස්ටර් එක අයින් කරන්න. PR 234 අයින් කරන්න. මේක IO එක යන පැත්ත මේ පැත්ත දෙක මේ I රෙසිස්ටර් එක අයින් කරන්න නැතුව මේක මේවා කරන්න එපා. මේ IO එක ෂෝට් වෙනවා. IO එකට 19ක් යනවා 10 කියන්නේ 19ක් අනිවාර්යෙන් යනවා. මෙතෙන්ට මේ ලයින් එක දාලා දාන්න මෙතන පුළුවන් නම් මෙතෙන්ට 100k විතර රෙසිස්ටන්ස් එකක් දැම්මම කමන්නේ. 100 කියන්නේ මේක 100k ගොන්න මේ 6 3යි 6 එකතු කරන්න. PR 234 ගලවන්න. මේක විතරයි මේ කරන්න තියෙන්නේ. හරි. අද වීඩියෝ එක ඉවරයි.